කිසිම කර්මාන්තයක් නැහැ. කිසිම කර්මාන්තයක් නැහැ. මේක සංචාරක ව්‍යාපාරය කරන්නේ. අපිත් මේකෙන් අවුරුදු 30 ගණන් 40 ගණන් ජීවත් වෙච්ච අපි මේකෙන් මොන කොට එන්නේ. ෆොරිනර්ස්ලා આવොත් අනිවාර්යයෙන්ම රටට හොඳක් වෙයි ඩොලර් සේවි තියෙන ප්‍රශ්න ටික ඒක සෝල්ව් වෙයි කියලා හොප් එකක් තියෙනවා. දැන් තෙල් පස්සිනක් විසඳලා තියෙන එක සංචාරකයෝ ගාවල් ඩීසල් අරගෙන එළියම ගන්න ගියම් පොලින්. ඒ පොලින් නෑ සංචාරක. We fell in love in this place since we arrived here, so it's beautiful and we feel really safe and everybody's so kind, so nice. Local people, Sri Lankas are the best. අරගලේ කරන්න ඕනේ. හැබැයි මේ තියෙන තත්ත්වෙත් එක අරගලේ කරන එක මම නම් ඒකට මගේ පෞද්ගලික මතය මම ඒකට කැමති නැහැ. මොකද මෙච්චර කාලයක් සුද්ධ නැතුව හිටියා. සුද්ධ වරන්නේ මොකද්ද? මෙතන තියෙන දේ ඒගොල්ලෝ හරියට ඔලුවට ගන්න නැහැ. මොකද මේක ඒගොල්ලන්ගේ රටක් නෙමෙයිනේ මේක අපේ රට. ඒගොල්ලෝ බලන්නේ මෙහි වයලන්ස් එකක් තියෙනවා. ඒගොල්ලෝ එහෙම තමයි කල්පනා කරන්නේ. එහෙම කල්පනා කරද්දී ඒගොල්ලන් වටේ ඉන්න කට්ටියට ඒගොල්ලෝගෙන් ලංකාවේ මෙහි වයලන්ස් ප්‍රොටෙස්ට් එකක් යනවා. ඒකින් හින්දා පොඩ්ඩක් ඒක ඒගොල්ලෝ ඒක මයින්ඩ්සෙට් එක එහෙම තමයි. අපි මේ එයාපෝට් එකේ ඉඳලා එන හොටෙල් එක දක්වා එන පහසු අතින් එන මිනිස්සු දෙන උද්ඝෝෂණ නම් මන සියලුම දේ නැවැත්තිලා ගෙස්ට් මේ හොඳ වාතාවරණයක් තිබුණා. ඒ ගෙස් ඊළඟ සැරෙත් එන්න බලාපොරොත්තු වෙන විදිහට තමයි ඒක අපි අතින් දෙන්න ඕන සහායක අපේ ජනතාවට. අපි ඒ ගැන බලාපොරොත්තු වෙනවා රනිල් මැතිතුමාගෙන් අපිට දැන් සහයෝගයක් ලැබෙයි කියලා මේ සංචාරක ගෙන්නවා ගන්න. සංචාරක ගෙනාවොත් තමයි අපිට මේ අපේ ලංකාව ශ්‍රී ලංකාව දියුණු කර ගන්න පුළුවන් වෙන්නේ. නැත්නම් ඒ අනාගතේ ඉස්සරහට පරණ විදියටම යන්න ඉඩ තියෙනවා. සංචාරකයන් නැවත ලංකාවට පැමිණෙන එක වැඩි වෙන්න නම් රජය ඇත්තටම තව තවත් මේකට මැදිහත් වෙන්නට අවශ්‍යයි. පහුගිය කාල වකවානුවලදී දූෂිත පාලනයක් තිබිච්ච නිසා යම් කඩාවැටීම් වලට ලක් වෙලා ඩොලර් එංගයක් ඇවිල්ලා දැන් ආර්ථික පරිහානියක් ඇති වෙලා දැන් ඉතින් ඒක මග ඇරලා තියෙනවා. දැන් හොඳ තත්ත්වයක් උදා වෙමින් පවතිනවා. So easy to get along and everybody is so kind. It's so easy to travel in here. So you have everything. It's been amazing. Like I recommend everyone coming here. I wasn't really confident that I would make it for this trip, for this wedding, because of the situation here. But I see everything is fine. Everything's back to normal. අපිට විතරනේ අපේ ලංකාවට හොඳයි සංචාරක වෙනවා. සංචාරකව තමයි අපේ ලංකාව කොට වෙන්නේ. වගේ ඩොලර් හොයන්න И у меня еще спрашивают, стоит ли приезжать в Шри-Ланку и рекомендую ли я другим туристам. Ну, здесь все просто, здесь можно посмотреть на наши довольно сгорелые лица. Шри-Ланка отличается от любых других стран, Турции и всего остального тем, что здесь такой чил, релакс, это Азия, это океан. Вот, здесь все спокойны, как бы, поэтому мы не первый раз уже здесь. Я думаю, что мы будем сюда приезжать очень. Приезжать на Шри-Ланку. We are looking forward to have a good season, and we are inviting all guests from all over the world to come to be in Sri Lanka because it's a beautiful island. And now all troubles are gone, so hopefully it will stay like this in the future. Beautiful country, and yeah, it's my second time here, so it's cool to be back in a different place and yeah, just experience the country and the good waves, good people, good vibes. Yeah, I've enjoyed it.